chuty ගාලුත් වැඩ බලනකොට එන්න. අද මං හදන්න යන්නේ පීනට් කේක් එකක්. මේ වගේ මේ වලින් ටිකක් හොඳට බේක් කරා ගන්න. මේ වගේ සීන් ටිකක් මේ බටර් අපි බීට් කරා ටිකට් වගේ මේ සීන් ටිකක් දාගන්න ඕනේ. වගේ හොඳට සීන් ටික දී වෙනකම් හොඳට බීට් කරා ගන්න ඕනේ. මේ වගේ විතර ගොඩ ටිකක් දාලා හොඳට බීට් කරා ගන්න.
රජ දෙතිට හොඳ බලනින්න රායි. අපි අයිසින් කේක් එකට ගාන්න කලින් මේ වැදින් කපා ගන්න ඕනේ. මම මේ හදාගත්තේ කේක් එකට ඔයගොල්ලන්ට මතකයිනේ මුවානා මේ කාටුන් එක. ඒ මුවානා කාටුන් එකේ ටොප් එක මම ගත්තා. ඒක තියෙනවා. මේක තියෙනවා. යාළුවනේ මම හැදුවේ මේ කේක් එක. Nãy tôi ra rồi, nên là biết thời đó về đi tệ. Rồi thế này. Cái lắp cả là sẽ bắn muốn được. Bắn to đó. Mà như cái là sẽ tất nhiên đâu mà. Bây giờ dù thế là nó chứ gì đâu à. Rồi.